It has been a phenomenal journey for us with Tata. Tested කියලා කියන්නේ අපි. ඉතින් ටෙස්ටඩ් ඇන්ඩ් ප්‍රූව් නේද? ඉතින් මේ වචනේ මම පාවිච්චි කරන්න කැමති ටාටා ආයතනයේ වාහන සම්බන්ධයෙන්. මට විශ්වාසයෙන් කියන්න පුළුවන් මේ අපේ වගේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඉන්න කට්ටියට මේ වගේ වාහන හොඳටම ගැලපෙනවා. I'm Ashen Appuhamy. I'm the CEO of Standard Stores Private Limited, and we are the exclusive distributor for Inci Cement, mainly covering Sunstar, Mahavali Marine and Mahamera brands in the country. So we have been a customer for DIMO for over 25 years, and I'm actually the second generation in our business. One of the main reasons we choose DIMO because of the reliability and their after sales. So we highly believe in the trust they have placed in us over 25 plus years. ඩිමෝ ආයතනය ටාටා ලංකාවට ගෙනීම මං හිතන්නේ ආරම්භ කරන අවුරුදු 65ක විතර ඉඳලා. එතකොට NDB බැංකුවත් අවුරුදු 45ක විතර වගේ කාල සීමාවක් තුළ මේ රටේ ජාතික සංවර්ධනය සඳහා දායක වෙලා තියෙනවා. මම ජගත් කරුණාරත්න NDB බැංකුවේ ලීසිං අංශයේ ජ්‍යෙෂ්ඨ ව්‍යාපාර සංවර්ධන සහ අලෙවි කළමනාකරු විදිහට කටයුතු කරනවා. ඩිමෝ ආයතනය අපි වසර 25කට විතර ආසන්න කාලයක ඉඳලා NDB බැංකුවත් එක්ක කටයුතු කරනවා. වෙන්ඩර් ආයතනය එහෙම නැත්නම් වාහන සපයන්න මේ විදිහට කටයුතු කරන ඩිමෝ ආයතනය, ඒ වගේම මේ බැංකුවේ හොඳ දීර්ඝකාලීන ව්‍යාපාරිකයෙක් විදිහට කටයුතු කරන ස්ටැන්ලි ස්ටෝර්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය. මේ ආයතන දෙක අතර සම්බන්ධතාවයේදී අපි මූල්‍ය සහකරු විදිහට කටයුතු කිරීම තමයි NDB බැංකුවේ ප්‍රධාන කර්තව්‍යය. මූල්‍ය පහසුකම් අපේ පැත්තෙනුත් වාහන පහසුකම් ඩිමෝ එකේ පැත්තෙනුත් දෙන්න අවශ්‍ය සියලුම කටයුතු අපි ඇත්තටම සූදානම් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ මහඟු ප්‍රතිඵල ගත්ත කස්ටමර්ස්ලා ලංකාව පුරා විහිදිලා තියෙනවා. ඒකේ එක උදාහරණයක් තමයි අපේ ස්ටැන්ලි ස්ටෝර්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය. මෑතක අපේ විශාල වාහන ෆ්ලීට් එකක් එතුමාලාට අපි ලබා දුන්නා. So for this order, we are purchasing 5 units of Tata LPT 2518 model. And from our initial conversation up to the delivery, it only took about less than 10 days, I would say. So for our operations, especially for cement industry, this is a very reliable model, and we have been using it for over 15 years, this particular model. With this reopening of the vehicle market, we thought to get the new version, which comes with a Euro 4 engine, which also is much better for the environment as well as for the cement industry. So this particular model, the new model, has the ABS brake system, which is more helpful for our drivers in terms of safety. So we are much grateful because we are carrying almost 25 tons of cement, so which gives a protection for the pedestrians and the people around while our drivers are driving. මම ටාටා වෙළඳ වාහනත් එක්ක සාමාන්‍යයෙන් 2010 ඉඳලා වැඩ කරනවා. මේ වාහනවල මේන්ටනන්ස් පැත්ත එහෙම ඔක්කොම මම තමා බලන්නේ. මගේ නම ප්‍රදීප් ජයශාන්ත. ඒ ආයතනය තමා ස්ටැන්ලි ස්ටෝර්ස් ප්‍රයිවට් ලිමිටඩ්. දැන් පරණ වාහනත් එක්ක ගත්තාම මේක සුඛෝපභෝගී කැබ් එකක් තියෙන්නේ. සැප පහසුයි රියදුරු මහත්තුරු. රියදුරු මහත්තුරු කැමති. පරණ වාහනයට සාපේක්ෂව මේ වාහනේ ඉන්ධන කාර්යක්ෂමතාව ඉතාමත් හොඳයි. අලුත් තාක්ෂණයේ තියෙනවා ABS brake තියෙනවා. එතකොට ආරක්ෂාකාරී වාහනේ. So DIMO provides an excellent after sales, which we have experienced throughout the years. And the branch network they have all around the country, which can serve us better. ඇත්තටම මේන්ටනන්ස් ගැන කිව්වොත්, හැම ශාඛාවකම වගේ, ඒ කියන්නේ ඕන වෙලාවට ගන්න බඩු තියෙනවා. ඒත් අපිට දැන් සියඹලාපෙන් බඩුවක් නැති වුණොත් ඒගොල්ලෝ අපිට අනිවාර්යෙන් දවස් දෙකක් ඇතුළත ඕනම ශාඛාවකින් අපිට ගෙනත් දෙනවා. එතකොට ඒ පිළිබඳව ඉතින් ප්‍රශ්නයක් නැහැ. ස්පෙයාර් පාර්ට් ඕන තරම් තියෙනවා. සෑම අංශෙම වැඩ කරන අයගෙන් හොඳ සහයෝගයක් ලැබෙනවා අපිට මේකේ මොන හරි රිපෙයාර් එකක් කරගන්න හරි ඊට මොනයම් හරි දෙයක් අපිට අවශ්‍ය නම් ඒක හොඳ සහයෝගයක් ලැබෙනවා හැම කෙනෙක්ගෙන්ම. I think we are one of the great examples for the businesses in the country, because we have been only with DIMOS and Tata for the last 25 plus years. And our business expands over 40 years. And there's a reason why we are with Tata for 25 plus years. And we are a repeating customer. මම බැංකුව විදිහට ගනුදෙනුකරුවන්ට මම ඉහළින්ම රෙකමන්ඩ් කරනවා, ඩිමෝ ආයතනයේ රථ වාහන. මොකද ලංකාවේ අවුරුදු 65ක් තිස්සේ පාරවල් වල වෙළඳ කටයුතු සඳහා නැත්නම් වාණිජ කටයුතු සඳහා විශාල වශයෙන් භාවිතා කරලා තියෙනවා. අර ටෙස්ටඩ් කියලා කියන්නේ අපි. ඉතින් ටෙස්ටඩ් ඇන්ඩ් ප්‍රූව් නේද? ඉතින් මේ වචනේ මම පාවිච්චි කරන්න කැමති ටාටා ආයතනයේ වාහන සම්බන්ධයෙන්. So So I could highly recommend DMOS and Tata. අපි වගේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඉන්න කට්ටියට හොඳටම ගැලපෙන වාහනේ තමයි ටාටා.